ආපු වැඩසටහනේ නම මොකද්ද? කියන්න බලන්න ඇහෙන්න. හරියට හරි. With his wife, and then one day his wife passed away. Still, till this very day, he's buying that pint and leaving it on the table to remember that love. Oba poronduna mama dama noyanna. Mama poronduna ජීවිත කාලයම ඔබව බලා ගන්න. හැබැයි පොරොන්දුම පමණක් වුණා. අපේ කතාව ඉතිහාසයක් වුණා. මතක් වෙනවා හදවතේ ඉන්නවා. ඉතින් මේ ගීතය මුලින්ම මම ගායනා කරන්න හිතුවේ ඒකයි මගේ අම්මයි තාත්තයි ඒ දෙන්නට පාරක් වශයෙන්. You know, if you have the right love at the bottom of your heart, there's one thing for sure that you will feel. No mountain is high enough, no valley is low enough, no ocean is deep enough, and everything is achievable. Because we believe in that love. May Sri Lanka ගුවන් විදුලි සංස්ථාවයි වේලාව 5:08යි. කවුරු හරි කාර් එකක් පාක් කරලා තියෙනවා. Nissan Qashqai FX18 PHU මේ කාර් එක කරුණා කරලා මේ දැහැන බිඳින්න නැතුව අයින් කරගන්න. එහෙම නැතිනම් අවසානයේ සයිටුවන් කරන්න හරිම අමාරුයි. Reminded by Isuru. Let's pick it up one more time. Hari. දැන් මේ දෙයක් තියෙනවා මේ වැඩසටහනට අනුව ගීත දැන් ඉසුරු සහෝදරයන්න් අපිට ඉදිරිපත් කරන සීමා සහිත වෙන්න පුළුවන්. හැබැයි ඉසුරු අයියේ ඔයාට එහෙම යන්න දෙන්න බෑ කියලා මට හිතෙනවා. Thank අපච්චි සිං කරන ඇල මම ඒක හිතින් දරාගෙන ඇස් දෙක වහගෙන ඒක කිව්වේ කොහොමද කියන්න ලැබෙන්නේ විචාරේ. මෙයා මගේ අර මාව සංගීතී කරාගෙන මෙයාත් මම සංගීතී කරනවා. මට ඒක ස්ටේජ් එක අහන්න මට බෑයි ඒ සින්දු මොකද මගේ තාත්තා කියන්නේ මාත් එක්ක ළඟින් යාළුවෙක්ට ඇටි ළඟින් ඉඳපු කෙනෙක්. හැබැයි මොකද සජිත් හරි උත්සාහවන්ත කෙනෙක් මම දැකපු හරි ආදරණීය චරිතයක් මම සහෝදරයෙක් වගේ. තාත්තා යාළුවෙක් වගේ ලංකාවේ ඉන්නකොට මාතරේ ඉඳලා කොළඹ ඉඳලා ඇවිල්ලා උදේවහ ඉඳි මරාගෙන සජිත්ගේ මේ අද මෙතන මේ දෙපයින් මේ නැගිටලා ලොකු කෙනෙක් අද ලොකු චරිතයක් බවට පත්‍ර දෙන තැනට එනකල් තාත්තා ගොඩක් කියන මොනවා කිව්වා. ඉතින් ඒක අද හැබැයි දකින්න සජිත්ගේ තාත්තා කොහේ හරි බලන්නේ නැති.